මටම මතකයක් ආවා පොරු බලන මූණ බලන මූණ කර මතක් වුණානේ එයා තමයි මම මම යා හරි අරේ දැන් ඔෆිස් එකේ ක්ලීනින් ජොබ් එකට ආවා යානේ තාත්තා රැට්‍රස්සාවට යන්න ඕනේද ඔව් පුතේ ඇයි පුතාට සතුටින් ඉන්න ඕනේ හින්දානේ ජාවරම් කරුවන්ට අහු නොවී වැදගත් විදිහට වැඩ ටික කරගෙන සතුටින් රට යන්න කාමද බැලුවේ ස්පෙෂල් ගෙස් කෙනෙක් මොකද අඳුර ගන්න බැරිද මාව අනේ ඉති ළඟට එන්නකෝ බලන්න මගේ මූණ දිහා බලන්න Special guest kick. Matem mata kya? Ah, poru manu mune paru. Kala kala mata kunani. Ya thamai mama. Mama ya. Ah, hari. Are da office ke cleaning job ekata ama yani? Ya nemei me mama Praveena Martin. Actress Praveena Martin. Ane sorry me. Mama Lankawe Telis movies adiye balanne. Ane sorry. අනාඩාලින් ඒක වෙන්නේ නැති වට මම අඳුර ගන්න බැරි බැලුවත් කොහොමත් මම හොයා ගන්නත් නැහනේ මොකද මුකුත් නැහැ මට තේනවා ඔයාගේ මූණෙන් මාත් එක්ක සෙල්ෆි එකක් ගන්න ඕනි කියලා නිකන් ඔළුවෙන් දඟලනවා වගේ මේ වෙලාවේ මම පොඩ්ඩක් බිසි ඩාලින් ඇත්තම ටයිට් ස්කෙඩියුල් මං මේ ඇත්තම බෑ කියන්න බැරි කමට තමයි මේ ආවේ පාටි එකටත් ස්පෙෂල් ගෙස් කෙනෙක් විදියට අනිවාර්යෙන් පස්සේ සෙල්ෆි එකක් ගාමු ඕකේ මේ එතකොට ආ මේ කේසරගේ යාළුවෙක්ද සමාධිගේ යාළුවෙක් දෙන්නගෙම කේසර තමයි මගේ හොඳම යාළුවා සමාධිව නම් ඉඳලා හිටලා ඔය දැකලා තියනවා ආ මේ ඒ කියන්නේ කේසර ළඟම යාළුවෙක්ද best friends darling best friends ඔයාට ළඟදි වෙන්නේ නැති කේසරව හම්බුනේ ඒකයි නැත්තම් ඔයා ළඟදි වෙන්නේ නැති කේසරත් එක්ක වැඩ කරන්න පටන් ගත්තේ නැත්තම් එමෙ කේසර අනේ අම්මෝ අනා චක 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 ප්‍රවීණා මං ගැන විතරයි කියන්නේ එහෙනම් ඔයාගේ කොම් මේ පිපිරා ඔයා ළඟදි වෙන්නේ නැති ආවේ මේ ඇත්තටම මේ මමයි කේසරයි පොඩි කාලේ ඉඳන් තමයි දන්නේ. කේසර මගේ හොඳම යාළුවා. අනික මේ මම එයාගේ ඔෆිස් එකේ මැනේජර් කෙනෙක්. මං ඇන්ඩ්‍රියා. පාටිය තම පටන් ගත්තේ නැද්ද දන්නේ නේ. සමාධි යනකන් තමයි අපි ඉන්නේ. අතුරු වැඩ සේරම ලෑස්ති. ඔයාලව දැක්කම එයා තවත් සර්ප්‍රයිස්. මේ ෂෝයි ෂෝයි. මේ කේසර කොහෙද? කේසර ගියා සමාධිගේ gift එක ගේන්න. ලොකු දෙයක්ක් වෙන්නේ නැතිනේ. ඔව් මටවත් තාම කිව්වේ නෑ මොකද්ද කරන්න හදන්නේ කියලා. හොඳයි හොඳයි. මේ තව ගෙස්ලා වගේක් එන්න ඉන්නවා මේ මම යාළට කතා කරන්නත් ඕනේ. යම් කතර. Samadhi's birthday.